ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් SL මෙනු YouTube channel එකකින් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක මගේ යාළුවෝ හැමෝම ඉතින් යාළුවනේ ගොඩක් Android phone usersලා කැමතියි අපේ අතේ තියෙන Android phone එකේ අලුත් features බලා ගන්න. ඉතින් ගොඩක් Android usersලා මේවා දන්නේ නැහැ කොහොමද පාවිච්චි කරන්නේ මෙන්න මේ setting එකෙන් මොකද්ද වෙන්නේ කියලා. ඉතින් අපේ channel එකෙන් අපි Android secret එහෙම නැත්නම් Android phone වල තියෙන රහස් ගැන ගොඩක් videos වලින් කතා කරලා තියෙනවා. ඉතින් අදත් ඔයාලට ගෙනත් තියෙන්නේ ඔයා use නොකරන ඔයාගේ phone එකේ සැඟවෙච්ච සුපිරි Android settings කිහිපයක් ගැන මෙන්න මේ වීඩියෝෙන් කතා කරනවා. channel එකට අලුත් කෙනෙක් නම් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාලට කිසිම දුන්දලක් නැහැ. දැන්ම වීඩියෝ එකට දෙන්න තවත් subscribe button එක click කරන් bell එක all notification click කරාතොත් අපි වීඩියෝ එකක් upload කරපු සැනින් phone එකට notification එක කරා ගෙන්න ගැනීම හැකියාවක් තියෙනවා. අනිවාර්යෙන් වීඩියෝ එක like කරලා යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝ එකට යමු. යාළුවනේ මම කිසිම third party application එකක් අද පාවිච්චි කරන්න කියන්නේත් නැහැ. ඔයාලා කිසිම third party application එකක් අද download කරන්න ඕනෙත් නැහැ. අපි අපේ phone එකේ තියෙන settings ගැන අද ටිකක් කතා කරමුකෝ. ඉස්සරහම අපි කරන්න ඕනේ අපේ phone එකේ තියෙන setting application එක open කරගන්න. හරි. මම මෙන්න මේ විදිහට මගේ phone එකේ තියෙන setting application එක open කරගන්න. open කරගෙන system එක යන්න. එහෙම නැත්නම් සමහරුන්ගේ මේ phone එකේ about phone කියලා තියෙන්නත් පුළුවන්. මේකට ගිහිල්ලා build number කියලා එකක් ඇති. ඒක හත් පාරක් touch කරගන්න. ඔයාලට මේව හොයාගන්න අමාරු වෙනා comment section එකේ comment එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලට setting search කරලා හොයාගැනීමේ හැකියාවක් තියෙනවා. හරි මෙන්න මේ build number එක හත් පාරක් touch කරගත්තාම අලුතෙන් setting එකක් open වෙනවා developer option කියලා. මෙන්න මේ developer option කියන setting එක ඔයා එකපාරක් click කරගන්න. මේක ක්ලික් කරගත්තාම අපිට මෙතනින් බලාගෙන හැකියාව තියෙනවා settings ගොඩක් open වෙනවා. ඉතින් මේ settings එකක්වත් ඔයාලා මං කියන setting හැරෙන්න වෙනස් කරන්න යන්න එපා. මොකද phone එකේ system එකේ ගොඩක් settings පාලනය වෙන්නේ මෙන්න මේ setting එක ඇතුලේ. හරි මෙන්න මේක ඇතුළට ගියාම අපි කතා කරමු මොනවද මේ features කියලා. ඉතින් මේකෙන් දැන් ගොඩක් ගැන settings ගැන මං කතා කරලා නම් තියෙනවා. ඒ වුණාට තවත් settings ගැන ගොඩක් අය අහලා තිබ්බා. ඉතින් ඒකෙන්ද මම ඔයාලට මේකෙන් ටිකක් අද වීඩියෝ එකේ මෙන්න මේ settings ගැන පොඩ්ඩක් දැනුවත් කරන්න. හරි මේක මම ටිකක් පල්ලෙහාට එනවා. පල්ලෙහාට ආපුවම යාළුවනේ අපිට මෙතනින් බලාගෙන මේ හැකියාව තියෙනවා මෙන්න මේ වගේ setting එකක්. මෙතන show tabs කියලා option එකක් තියෙනවා. මෙන්න මේක ගැන මම ඉස්සරහම කියන්නකෝ. මේක on කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම අපේ phone එකේ පොඩි circle එකක් run වෙනවා. ඒ කියන්නේ දැන් මෙන්න මෙහෙම මම මගේ home screen එකට ඇවිල්ලා මෙතන බලා ගන්න පුළුවන් මම phone එක touch කරද්දි මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් සුදු පාටින් circle එකක් run වෙනවා. උදාහරණයක් විදිහට Apple phone වල මෙන්න මේ system එක තියෙන්නේ. ඒ කියන්නේ Apple phone වල අපිට බලා ගන්න පුළුවන් පොඩි circle එකක් මෙන්න මේ phone එකේ අයිනේ තියෙනවා. ඉතින් මෙන්න මේකෙන් ඔයා touch කරන තැන මෙන්න මේ circle එක run වෙනවා. ඉතින් ගොඩක් කලකට ඔයාට phone එක use කරද්දී මොකක් හරි දෙයක් පොඩිවට තියෙනවා නම් phone එකේ අකුරක් හරි මොකක් හරි picture එකක් මෙන්න මේක use කරලා එන්න එතන touch කරගැනීමේ හැකියාව තියෙනවා. හරි මෙන්න මේ setting එකත් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් ඔන්න ඔයාලට මෙන්න මේ පළවෙනි trick එක විදිහට මෙන්න මේ setting එක ගැන තමයි කියලා දුන්නේ. හරි ඊළඟට අපි බලමු තවත් මොනවද මෙන්න මේ settings වල තියෙන features කියලා. ඊළඟට අපිට මෙතන බලාගෙන මේ හැකියාව තියෙනවා display කියලා. මෙන්න මෙතන setting එකක් බලා ගන්න පුළුවන් display කියලා. මෙන්න මෙතන මෙන්න මේක එකපාරක් touch කරගන්න. මේක touch කරගත්තාම මෙතන අපිට resolutions බලා ගන්න පුළුවන් ගොඩක්. එතකොට 480 480ip ඊට පස්සේ 720 ඊට පස්සේ 4K 2K ඊට පස්සේ dual screen මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන්. ඔයා PC එකක් වගේ use කරලා තියෙනවා නම් ඔයා දන්නවා අපිට විවිධ tabs open කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි browser එකක් එහෙම open කරොත් අපිට විවිධ tabs open කරගෙන එක tab එකක් අපිට වීඩියෝ එකක් edit කරන්න පුළුවන්. අනිත් tab එක අපිට සින්දුවක් අහන්න පුළුවන්. මෙන්න මෙහෙම ගොඩක් දේවල් අපිට කරන්න පුළුවන්. මෙතනත් අපිට මෙන්න මේකෙන් edit කරගන්න පුළුවන්. දැන් මේක ගොඩක් අය use කරන්න නම් අමාරු වෙයි. මොකද මේක අපි use කරලම නැති හින්දා මේක ටිකක් අමාරු වෙයි. මම ඔයාලට මේක idea එකක් ගන්න වැදගත් වෙන නිසා මම ඔයාලට මේක කියලා දෙන්නම්. මෙතන බලා ගන්න පුළුවන් අපිට 4K තියෙනවා ඊට පස්සේ ultra තියෙනවා මෙන්න මෙහෙම settings ගොඩක් තියෙනවානේ මම මෙතනින් මෙන්න මේ 4K කියන එක නිකන් touch කරගන්නකෝ touch කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මගේ phone එකේ tabs ටිකක් open වුණා මේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම මෙතන බලා ගන්න පුළුවන් දැන් මේ ප්‍රධානයකට අනුව තව කිහිපයක්ම open වෙලා තියෙනවා ඉතින් මෙතනින් ඔයාලට මෙන්න මේ tabs වලින් එක එක ඔයාලට අනිත් දේවල් කරගන්න පුළුවන් ඒ කියන්නේ එකක වීඩියෝ එකක් edit කරගන්න මෙන්න මේ වගේ දේවල් පුළුවන් ඔයාලට මෙතන 4K on නැත්තා ඔයාලට මෙන්න මේක ආයෙ පාරක් ක්ලික් කරගෙන ඊට පස්සේ ඔයාලට මෙතන අපිට බලා ගන්න පුළුවන් 720p 1080p එතකොට ස්ක්‍රීන් එකේ දෙකක් තියෙනවා මෙතන බලන්න පුළුවන් උඩක් තියෙනවා යටත් තියෙනවා ඒ කියන්නේ ස්ක්‍රීන් එක දෙකකට බෙදලා ඩුවල් ස්ක්‍රීන් විදිහට මෙතන අපිට බලා ගන්න පුළුවන් ඊට පස්සේ ඔයාලට අවශ්‍ය රෙසලූෂන් එකට මෙතන අපිට මේවා එඩිට් කරගන්න පුළුවන් ක්‍රියේට් කරගෙන ඉතින් මෙතන අපිට ඊට පස්සේ ඔයාලට අවශ්‍ය නැත්නම් නන් කියන එක ක්ලික් කරගෙන තිබුණ විදිහටම setting එක හදා ගන්නටත් පුළුවන්. ඉතින් ඔන්න ඒ trick එක තමයි දෙවෙනියට මම ඔයාලට කියලා දෙන්නේ. ගොඩක් අයට වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් ඔන්න
මෙන්න මේ ඩිවෙලොපර් ඔප්ෂන් එකේ ඔයාලා ගොඩක් අය කියලා තිබ්බා අයියේ මෙන්න මේ සෙටින්ග්ස් වලින් මොනවද වෙන්නේ කියලා පොඩ්ඩක් වීඩියෝ එකක් ගේන්න කියලා. ඉතින් ඔන්න ඒ අයට තමයි මෙන්න මේවා මම කියලා දෙන්නේ. ඊට පස්සේ මෙතන මෙන්න මෙහෙම මෙතන තියෙනවා පොයින්ට් ලොකේෂන් කියලා මෙන්න මේක ටච් කරාම ඔයාගේ ෆෝන් එකේ අපි දන්නවා y අක්ෂය x අක්ෂය ප්‍රස්ථාරවල තියෙන එන්නේ ඒ වගේ මෙතන අපිට බලන්න අපේ ෆෝන් එකේ ටච් කරද්දී x අක්ෂයට කොච්චරක් අපේ ෆෝන් එක අපි ටච් කරනවද y අක්ෂයට කොච්චරක් ටච් කරනවද මෙන්න මේවා බලා ගන්නවා මේවා නම් අත්‍යවශ්‍ය නැහැ ඒනකොට මේ සෙටින්ග්ස් ගැන දන්නේ නැති අයට ගොඩක් වැදගත් වෙයි කියලා හිතෙන නිසා මම මෙන්න මේ ගැන ඔයාලට කියලා දෙන්නම් හරියන්නේ ඊළඟට අපි ටිකක් මෙන්න මෙහෙම ආයෙත් උඩට යන්න ඕනේ උඩට ගියාම මෙතන බලන්න පුළුවන් මොබයිල් data allowly active කියලා මෙන්න මේ setting එක ඔයා on කරගන්න. ඔයා mobile data ගොඩක් use කරන කෙනෙක් නම් internet browser use කරන කෙනෙක් නම් internet speed එක මෙතන වැඩි කරගන්න ඕන. මෙතන තියෙනවා for fast network switching කියලා. මෙන්න මේ setting එකත් ඔයා on කරගන්න අමතක කරගන්න එපා. හරි ඊළඟට මෙතන තියෙනවා select USB කියලා. මෙන්න මේක touch කරගෙන ඔයා මොනවා හරි ෆයිල් එකක් වගේ ෂෙයා කරගන්න නම් වගේ PC එකත් එක්ක මෙන්න මෙතන MTP media කියලා මෙන්න මෙහෙම setting එකක් තියෙනවා මෙන්න මේක click කරගන්න. ඒ වගේම තමයි ඔයාලට මෙතන බලාගෙන ඉන්න කියලා තියෙනවා USB debugging කියලා උඩටම ගියාම setting එකක් මේකත් ක්ලික් කරගෙන මෙතන ඕකේ ක්ලික් කරගන්න. ඔයාලා මේ කියන settings ටික හදාගත්තොත් ඔයාගේ ෆෝන් එකේ use කරද්දී ඔයාලට ගොඩක්ම වැදගත් වෙයි. ඉතින් ඒකින්ද මේ settings අනිවාර්යෙන්ම හදාගන්න අමතක කරගන්න එපා යාළුවනේ. ඊට පස්සේ අපිට මෙතන බලාගෙන මේ හැකියාව තියෙනවා තවත් settings ගොඩක්. ඉතින් මම ඔයාලට තවත් settings කිහිපයක් ගැන කියලා දෙන්නම්. games ගාද්දී ඔයාගේ ෆෝන් එක ගොඩක්ම lag වෙලා slow වෙලා නම් තියෙන්නේ. මෙන්න මේකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ ප්‍රශ්නේ ගොඩක් දුරට විසඳ ගන්න. මෙතන තියෙනවා MSAA කියලා 4x MSAA කියලා setting එක මෙන්න මේ setting එකත් ඔයා on කරගන්න. හරියන්නේ ඊළඟට අපිට බලාගෙන මේක තියෙනවා මෙන්න මෙතන setting එකක් තියෙනවා background checking කියලා මෙන්න මේකින් ඔයාලට පුළුවන් background එකේ දැනට use වෙන applications බලලා මෙන්න මේවා සම්පූර්ණයෙන්ම close කරලා ඔයාගේ phone එකේ battery එක බහින එක ගොඩක්ම අඩු කරගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ setting එකේ. හරි මම ඔයාලට තවත් setting එකක් කියලා දෙන්නම්. මෙතන අපිට මෙන්න මෙහෙම notification bar එකට ආපුවම මෙන්න මෙතනින් අපිට බලාගෙන මේ හැකියාව තියෙනවා මෙන්න මෙහෙම share කියලා setting එකක්. මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට. මෙන්න මේක මම එකපාරක් click කරගන්නවා. මෙන්න මේක click කරගත්තාම යාළුවනේ අපිට පුළුවන් ඔයා Bluetooth තරහ මොකක් හරි වීඩියෝ එකක් ෆොටෝ එකක් share කරද්දී අපි හිතමු මෙගාබයිට් 5ක වීඩියෝ එකක් share කරගන්නට ඔයාට යනවා විනාඩියක්. ඉතින් ඔයා දන්නවද මෙන්න මේ setting එකෙන් පුළුවන් Bluetooth වගේ 3 ගුණයක් ස්පීඩ් එකෙන් එන්නේ වීඩියෝ එක හෝ ෆොටෝ එක ෂෙයා කරගන්න. ඉතින් මෙතන අපිට බලන්න පුළුවන් මේක ගොඩක් අය යූස් කරන්න දන්නේ නැහැ. ඉතින් එහෙම යූස් කරන්න දන්නේ නැති කෙනෙක් නම් කමෙන්ට් එකක් දාන්න මම මෙන්න මේ setting එක ගැන ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න. මම හිතනවා අද settings ටික ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මෙන්න මේ developer option ගැන ගොඩක් අය නොදන්න හින්දා පොඩි වීඩියෝ එකකින් කියලා දෙන්න හිතුවා. අනිවාර්යෙන් වීඩියෝ එක වැදගත් නම් like එකක් දාන්න. channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරගන්න. වීඩියෝ ගැන වගේ අදහස් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් යාළුවනේ ඊළඟ වීඩියෝ එකකින් හම්බෙනවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.